ටිකක් අය රහට ගල්වල ඉඳන් අද ඔහෙල්ට දෙන්න යන්නේ චිකන් සොසේජස් ලොකු සුදු. චිකන් සොසේජස්. මචං සොසේජස් ගැන හරියටම දන්නේ රසිකක්කා. ඒක හන්ද මං රසිකක්ක හොයාගෙන ආවා. නැතේ රසිකක්කේ. වෙන කවුද ලොකු සුදු? මං මචං මෙතන අරගෙන තින්නේ ග්‍රෑම් 500ක මස්. මචං රසිකක්කා කියන විදියට මේක සාම්ප්‍රදායික විදියටමලු හදන්නේ. ඒ හන්ද මචං මුලින්ම ගම්මිරිස් කුඩු මේස හැන්දයි. මිරිස් කුඩු මේස හැන්දයි. ඒ ලොකු සුදු සොසේජස් ඒ හදන්නේ අපේ දෝන්ට සොසේජස් පේන්න බෑ ඌයි. පොඩි සුදු ඉඟුරු සුදු ලූණු කොටාගෙන ගත්ත යුෂ. පිච්චි නංගිලා ලොකු සුදුගේ සොසේජස් එක ඔහෙලත් බලලා හදන හරිය. ඒ රසිකක්කේ කොහෙත් නෑ නරන්න. ඊගාවට ලුණු හිච්චන්. මචං ඔහෙලා හිච්චි ළමයින්ට හදා ගන්නව නම් පෙට්ටි මිරිස් දාන්න එපා. හැබැයි මචං පෙට්ටි මිරිස් දැම්මහම මාර ලල් එකක් තියෙන්නේ. මචං මේ සොසේජස් එක තෙල් ගතියක් ගන්න ඕන හන්ද මං දාගන්නේ බටර්. බටර් නැත්තම් මචං ඔහෙල්ට පොල් තෙල් උනත් දාගන්න හැකි. මං මචං කඩවල් වල තියෙන සොසේජස් වගේ රතු පාට ගතිය ගන්න අරගෙන තියෙන බීට්රූට් යුෂ. මේක තමයි මචං කවුරුත් නොකියන රස රහස රසය බැලන්ස් කරන්න මචං සීනි හිච්චකුත් දාගන්නවා. අඩෝ ලොකු සුදු මක්කයි බං උඹ අර අත හෝදපු සබන් කැටේ පට්ට සුවඳක් නේ ඔය තියෙන්නේ. මේ තමයි සේෆ්ගාඩ් සබන් කැටේ. විස බීජ එක්ක එදින්දා හැප්පෙන අපිට මචං විස බීජ වලින් මාර ආරක්ෂාවක් ගන්න හැකි මේ සබන් කැටෙන්. අඩෝ එච්චරයි. මේකේ මචං සබන් කැට වර්ග තුනක්ම තියෙනවා. ඒක හන්ද මචං ඔහෙල්ට කැමති සුවඳකින් ගන්න හැකි. තව මේක සමට හරිම සොෆ්ට් ගතියක් එක්ක මාර සුවඳක් තියෙන්නේ. මුළු පවුලටම පාවිච්චි කරන්න හැකි ටොප්ම ටොප් සබන් කැටයක් තමයි සේෆ් ගාඩ්. සේෆ් ගාඩ් ඇඟ ගාලා හයි හයි. ලොකු සුදු දෙහි බින්දු දෙකක් ඕකට දාගන්නේ නැtei. ඊගාවට මචං රසිකක්ක කියන විදියට හොඳට අත ගා ගන්න ඕන. පාන් පිටි. දැන් යාළුවෝ ඔහෙලා මේක බ්ලෙන්ඩර් කරගන්නවා. මේ මචං අපි බ්ලෙන්ඩර් කරගත්ත මිශ්‍රණය දැන් මචං මේක ඇලුමිනියම් කොලයක මං පෙන්නන විදියට රෝල් කරගන්නවා. දැන් ඉතින් මේක තම්බ ගැනිල්ලත් තියෙන්නේ. මේවා රසිකක්කගේ අතින්ම හැදුන ටොප් බඩු. ටොප් බඩු..